හායි යාළුවනේ, එන්න අද මගේ දවස ගෙවුනේ කොහොමද කියලා බලන්න. අද දවස පටන් ගන්නේ ATI එකෙන්, ATI එකේ කැන්ටින් එකෙන්. ATI එකට ගිය ගමන් අපි ඉතින් කරන්නේ කෑම එකක් කන එක. ඔය ඔතන ඉන්නේ මගේ ATI එකේ යාළුවෝ ටික. අපි ඉතින් ඒකත් කාලා ක්ලාස් රූම් එකට ගියා. ක්ලාස් එකට ගිහලා ටික වෙලාවක් ඉද්දි අපිට ලෙක්චර්ස් පටන් ගත්තා. එතන ඉඳන් මගේ යාළුවෙක් රස කෑමක් දුන්නා. ඒකත් කාලා අපි ඉතින් ලෙක්චර් එකේ හිටියා. අපි යන් ඉන්ටර්වල් ගන්න. ඊට පස්සේ අපිට මැඩම් චුටි ටී බ්‍රේක් එකක් දුන්නා. බ්‍රේක් එකෙන් පස්සේ මං ආය ලෙක්චර් එකට ගිහිල්ලා ලෙක්චර්ස් ඉවර වුණාට පස්සේ මං ගියා මගේ යාළුවා දෙන්න හම්බෙන්න. ඒ දෙන්න මං එනකම් පාක් එකට වෙලා හිටියා. ඊට පස්සේ ඒ දෙන්නත් හම්බෙලා ඒ දෙන්න එක්ක චුට්ටක් කතා කර කර ඉඳලා ෆොටෝස් ටිකකුත් අරගෙන චුට්ට වෙලාවක් එතනත් ඉඳලා අපි ගියා මොන හරි කන්න. අපි ඉතින් හැමදාම හම්බුනොත් කරන්නේ මොන හරි කන්න යන එක තමා. එතෙන්ට ගිහිල්ලත් ඒකත් නිදහසේ කාලා අපි හැමදාමත් වගේ චූටි රවුමක් දාන්න ගියා ටවුන් එකේ. මගේ යාළුවාට පොඩි බඩු වගයකුත් ගන්න තිබ්බා. ඒ ටිකත් අරගෙන අපි ගෙදර එන්න ආවා. එහෙනම් ආයෙත් දවසක ලස්සන ව්ලොග් එකකින් හම්බෙමු. බයි.